අද මාත් එක්ක ඉන්නේ ෂෙහානි. හැබැයි මම ඇත්තට කියන්නේ මාර ලස්සනයි ෂෙහානි. channel වල නම් කියවට කමනද? ගමක් නැහැ කියන්න ඔක්කොම. හාරි හම් වෙන්න ඕනේ. boyfriend කෙනෙක් ඉන්නවනේ යට කතා කරන්න ඕනේ. දෙකක් manage කරන්න පුළුවන්. මං කැමති උස. ආදරේ තියෙනවා. ආදරේ වෙන්නම් බොකේ. crisis එක හැඩියට සල්ලි පොඩක් තියෙනවා. මට වියදම් කරන්න ඕනේ ඉතින්. මම දැනට ලෑස්ති නෑ light එක on කරලා මොනවද කරන්නේ. කිප් වෙන ගොඩාක් තියෙනවා. ඔයා අරන් නෑ නියුඩ් එක. නෑ. ඔව් මම අරන් දෙනවා. අනේ දැක්කම බය හිතුණා මට. ඔයාට ඒක හම්බුනකෝ ආයෙම දෙක delete කරායි. මගේ එක. හරි. වාගේ එක නම් ලස්සන දැතිනේ. measurements එක හරිනේ දෙපැත්තම. නෑ. කනිකන් තැලිච්ච ගස්ලා බුදියා. හැබැයි කළු වෙලා තිබුණා. ෂෙහානිට අපි කිව්වා අපේ ලොකේෂන් එක කොළඹ කෝටියඩකට ඉන්න කියලා. එයා ගිහලා තියෙන උසාවිය. කෝට් කියන්නේ තිබ්බේ මම ඒ තින් ස්පා කියලා ටයිප් කරන්න ගියේ නැහැ. මම ගාරුදි ස්පා එකට ගිහලා තිබුණා. නෝ ආ. ඒගොල්ලෝ අම්බේ මේ හොඳ එකක් ඇවිල්ලා. ගෙව්වේ 10000යි හැබැයි හම්බ වෙන්නේ හොඳට. Danuta Kiyanna.